සුබ දවසක් සියලු දෙනාටම. ඉතාමත්ම ආදරෙන් ගෞරවයෙන් මගේ කවි YouTube channel එකට අදත් මම පිළිගන්නවා සියලු දෙනාම. ඇත්තෙන්ම අදත් මම ඔයාලට කියන්න හදන්නේ ක්ලිපර් ඩිසයින් එකක් කරගන්න විදිය නෙමේ. අලුතින්ම මට ලැබුණු ක්ලිපර් එකක් ගැන හඳුන්වා දීමක් කරන්න. LB Grade A DSI clippers එකක් මේක. ඇත්තටම ඉතාමත්ම ලස්සනට මේක ඩිසයින් කරගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ ඉතාමත්ම අඩු වියදමකින් ඩිසයින් කරගන්න පුළුවන් නිසා තමයි අද ඔයාලට මම මේ ක්ලිපර්ස් එක හඳුන්වලා දෙන්නේ. ඒ වගේම මම ඔබට කියන්න ඕනේ මේ කළු නිල් වර්ණය අපිට මේක කොහෙවත් හොයාගන්න නැහැ. නිල් පාට අපිට හොයාගන්න පුළුවන්. නමුත් මේ කළු නිල්, මෙරූන් මේ වගේ වර්ණ අපිට හොයාගන්න නැහැ. ඒත් මේ ෂීට් එකේ තියෙනවා මේ කළු නිල්, මෙරූන්, ලා කොළ වගේ වර්ණ. තව දෙයක් තමා මේ ෂීට් එකේම තියෙනවා ෂයින් එකක් අමුතු. අන්න ඒක නිසා අපි මේක කොයි විදියට ඩිසයින් කරත් හරිම ලස්සනයි. ඉතින් මේ තියෙන්නේ මේ ක්ලිපර්ස් එක යොදාගෙන මම කරපු ඩිසයින් කීපයක් ඔබට පේනවා ඇති. ඉතාමත්ම ලස්සනට ඩිසයින් වෙලා තියෙනවා. මම දැන් සෑහෙන කාලෙක ඉඳලා ක්ලිපර් ඩිසයින් ව්‍යාපාරයක් විදියට කරන කෙනෙක්. නමුත් මටත් මේක අලුතින් හම්බුනේ. ඉතින් ලස්සන හින්දා මම ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඒ වගේම අපිට මේ ක්ලිපර්ස් එකේ එන වර්ණය නිසා, ෂයින් එක නිසා ගොඩක් වියදමක් යන්නේ නැහැ මේක ඩිසයින් කරන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේක බ්ලැක් කෝඩ් එකක් තමයි අරගෙන තියෙන්නේ. අර ක්ලිපර් එකේ තියෙන ලස්සනත් එක්ක ෂයින් එකත් එක්ක ගොඩක් ලස්සනයි මේක ඩිසයින් කරපුවම. විශේෂයෙන්ම කියන්න ඕනේ කොළවැල ඩිසයින් එකට ඉතාමත්ම සුදුසු ක්ලිපර් එකක් මේක. ඉතින් අද නම් මම මේ කරන්නේ කොළවැල ඩිසයින් එක නෙමේ. බ්ලැක් කෝඩ් එකයි පුංචි ඕනමන්ට්ස් කිහිපයකුයි තමයි මම මේ ඩිසයින් එක කරන්න යොදාගෙන තියෙන්නේ. ඉතින් ඔබ දැනටමත් ස්ලිපර් ඩිසයින් කරන කෙනෙක් නම් මම ඔබට යෝජනා කරනවා මේ ස්ලිපර්ස් කීපයක් හෝ අරගෙන ඩිසයින් කරලා බලන්න කියලා. ඉතින් ගෙන්වා ගන්නේ කොහොමද කියලා කල්පනා කරනවා නම් 076 59 99 548 කියන WhatsApp number එකට මැසේජ් එකක් තියන්න. ඒ වගේම ඔබ කුරුණෑගල අවට ඉන්න කෙනෙක් නම් ඔබට එම ව්‍යාපාරික ස්ථානයට ගිහිල්ලා අරගන්න පුළුවන්. ඒ හා සම්බන්ධ තොරතුරු දැනගන්න ඉහත දුරකථන අංකයට WhatsApp message එකක් යොමු කර තියන්න. ඒ වගේම මම ඔබට කියන්න ඕනේ ඔබ ව්‍යාපාරික ස්ථානයක් පවත්වාගෙන යන කෙනෙක් හරි අලුතින් ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්න කෙනෙක් හරි නම් ඕනෑම වර්ගයක රබර් ෂීට් පාවහන් ඉතාමත්ම අඩු මිලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ස්ලිපර් ඩිසයින් සඳහා ගන්නා සියලුම අමුද්‍රව්‍ය ලබා ගැනීමට 076 59 99 548 කියන WhatsApp number එකට මැසේජ් එකක් තියන්න මං කලින් සඳහන් කරා වගේම. වීඩියෝ එක මේ වෙනකම් බැලුවා නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් අයිකන් එකත් ඕල් කරලාම තියාගන්න. මේ වගේ වටිනා වීඩියෝස් මම දිගටම අරගෙන එනවා. මේ හා සම්බන්ධ ඉගෙන ගන්න කෙනෙක් ආසාවෙන් ඉන්නවා නම් ඉතා ඉක්මනින් අපිට කතා කරන්න. ඉතින් මම හැමදේම කියනවා වගේ අපි කවුරුත් ගෙදරට වෙලා නිකම්ම කාලය නාස්ති කරමින් ගත කරන්න උවමනා නැහැ. මේ වගේ ලස්සන ව්‍යාපාරයක් කරගන්න පුළුවන් අපි ඕනම කෙනෙක්ට ඕනම වයසක කෙනෙක්ට මේක ඉතාම ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔබේ ගෙදරටම අමුද්‍රව්‍ය ටික ලැබෙන නිසා ඉතාමත්ම පහසුයි ඔබට මේක කරගන්න. ඒ වගේම කියන්න ඕනේ pipe cleaners, hair band, hair clips, පබළු වර්ග, රිබන් වර්ග මේ හැම දෙයක්ම අපෙන් මිලදී ගන්න පුළුවන්. ඕනෑම වෙලාවක කතා කරන්න අපට. හැමදාමත් වගේ අඟල් දෙකක් විතර පටිය දිග තියලා ක්ලිපර් එක යට පැත්තට දාලා නැබ් එක වටේ ගැටයක් දාලා B6000 ගම් එක දාලා අලව ගන්න. දැන් ඔබට පේනවා ඇති නෝමලි බ්ලැක් කෝඩ් එක විතරක් යොදාගෙන වුණත් අපිට මේ ක්ලිපර් එක ඩිසයින් කරන්න පුළුවන් බව. ග්ලූ ගන් එක ආධාරයෙන් ඕනමන්ට්ස් අලව ගන්න. ග්ලූ ගන් එක ටිකක් රත් වෙන්න තියලා වැඩිපුර අලව ගන්න බලන්න, නැත්තම් ගැලවෙන්න බලනවා. ඉතින් ඔබට පේනවා ඇති ඉතාමත් ලස්සනට ක්ලිපර් එක ඩිසයින් වෙලා තියෙනවා. ඉතින් ගිහින් එන්නම් සුබ දවසක් සියලු දෙනාටම නැවත හමු වෙමු මෙවන් ලස්සන වීඩියෝ එකකින්. ඇති. ඉතාම අලංකාර විදියට ක්ලිපර් එක ඩිසයින් වෙනවා..